ආයුබෝවන් මගේ නාලිකාවට ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ගොඩක් කාර්යබහුල අතරේ මම මේ බබාට හදන හබල පෙති රෙසිපි එක ගැන අරගෙන ඇවිල්ලා තියෙන්නේ. මොකද මගෙන් ගොඩක් අය අහලා තිබුණා, WhatsApp එකට මැසේජ් දාලාත් අහලා තිබුණා කොහොමද මං හබල පෙති එක හදන්නේ කියලා. ඇත්තටම මේ මම හදන විදිහ, ඉතින් මේට වඩා වෙනස් විදිහකටද මේක හදන්නේ කියන මන් දන්නේ නැහැ. හැබැයි මගේ බබා නම් හරි ආසාවෙන් මේ හබල පෙති එක කනවා. ඉතින් ඒක නිසා මම ඔයාලටත් කියනවා try කරලා බලන්න බබාට. මොකද මගේ බබා තුන් වෙලටම බත්ම දුන්නාම එයා කන්න පොඩ්ඩක් අදිමදි කරනවා. ඒක නිසා තමයි මම වෙනසකටත් එක්ක හබල පෙති බබාට හදන්න පටන් ගත්තේ. ඉතින් දැන් මේ හබල පෙති එක හදන්න මොනවද දන්නවද උමනා වෙන්නේ? හබල පෙති කුඩා ප්‍රමාණයක් ඕන වෙනවා. සීනි කෙසෙල් ගෙඩියක්. ඇඹුල් කෙසෙල් එහෙම දෙන්න හොඳ නැහැනේ බබාලට මේ සෙමෙන නිසා. ඒක නිසා මේ සීනි කෙසෙල් ගෙඩියක් ඕනේ. හිතන්නකෝ හබල පෙති ග්‍රෑම් 100ක් ගත්ත කියලා. ඒ ග්‍රෑම් 100 4කට කැඩුවොත් එහෙමලා එක කොටසක් අරගන්න. ඒ වගේ ප්‍රමාණයක් තමයි උමනා වෙන්නේ බබාට එක වෙලකට කවන්න. හැම වෙලෙම මතක තියාගන්න ඕන දෙයක් තමයි බබාගේ කෑම හදන්න කලින් භාජන පිරිසිදු කරගන්න ඕනේ. ඒ වගේම අපේ අත් හොඳට සබන් දාලා සෝදගෙන තමයි බබාට කෑම හදන්න පටන් ගන්න ඕනේ. නැත්නම් විස බීජ යන්න පුළුවන්. ඔන්න ඔය වගේ මැටි භාජනයක තමයි මම බබාට කෑම හදන්නේ. ඔය හබල පෙති ටික ඒකට දාලා වතුර ටිකක් දාලා මේ හොඳට සෝද ගන්න ඕනේ. ඔයාලට ඒක කරනකොට පෙනේවි මේ හබල පෙති වල සමහරක් මේ උඩට එනවා. කෑලි වගේ උඩට එනවා. ඉතුරු ටික යටට බහිනවම අතින් මේ කරාට පස්සේ ඒ ටික පෙරලා අයින් කරලා අර යටට බහපු ටික තමයි අපි ගන්න ඕනි. මම බබාට කෑම හදන්නේ මැටි භාජනවල නිසා ඔන්න ඔයාලට දැන් පේනවා ඔන්න ඔය වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ ගොඩක් වතුර දාන්න එපා. මොකද ඒක සීරියල් එක වගේ අර දිය වෙන ගතියක් තියෙනවා. ඒක නිසා ඔයාලට තේරෙනවා පළවෙනි වතාවේ හැදුවම වතුර අඩු වැඩි කරගන්නේ කොහොමද කියලා. චුට්ටක් වතුර දාලා ඒක ලිපේ තිය හැඳි ගන්න. හරිද? ඊට පස්සේ ඒක ඉදෙනකන් මදගින්දරේ තියලා ඉර වෙලා ඔන්න කෙසෙල් ගෙඩිය මේ මත් ගා ගන්න ඕනේ. මම නම් බබාට මත් ගාලා දෙන්නේ. සමහර කට්ටිය හොරලා දෙනවා. අපේ බබා හොරලා දුන්නාම කනවා හොරයි. ඒක නිසා මම අර බෙරි බත මත් ගන්න ඒ විදිහට කෙසෙල් ගෙඩිය හොරලා ඉර වෙලා මේ පෙනේර එකට දාලා ඉර වෙලා ඒකෙන් මත් ගාලා තමයි ওই විදිහට කෙසෙල් ගෙඩි ටික ගන්නෙ. ඔයාලට පේනවා ඇති ඔන්න ඔය ප්‍රමාණයට ආවට පස්සේ මේ වතුර හිඳීගෙන යනවා තේරෙනවා. හරිද? එතකොට මේ අර සීරියල් එක වගේ ඕක දැන් අර මේ බත් ඇටයට වගේ තියෙන ගතිය අඩු වෙලා කැඳ ගතියක් වගේ එනවා. හරිද? එතකොට ඔයාලට තේරෙනවා බබාට මේ අර කවා ගන්න පුළුවන් මට්ටමට ඒ කියන්නේ අර වතුර ගතිය වගේ චුට්ටක් තියෙනවනේ. අන්න ඒ ගතිය එනකොට ඔක ලිපෙන් බා ගන්න ඕනේ. ඔන්න ඔය වගේ ප්‍රමාණයට වඩා චුට්ටක් හින්දනකොට ලිපෙන් බාගෙන අයින් කරගන්න. අර මොට්ටියේ එහෙම රස්නෙටත් මේ ඕකේ වතුර චුට්ටක් අඩු වෙනවා. නැත්තම් බබාට කන්න අමාරුයි. මොකද මේ අර හොඳටම මේ ඔක හයි වෙලා වගේ තිබුණොත්. මේ මං ඔයාලට පෙන්නන්නේ අර වතුර වැඩි වෙලා මේ අර සීරියල් එක වගේ හැදිලා තියෙන්නේ. එතකොට තමයි ඔය පෙන්නන්නේ. බබාගේ බෙරිබත හදන්න මත් ගා ගන්න භාජනයට ඕක දාලා විරලා භාජනය කියන්නේ පෙනේරෙට දාලා විරලා අර බෙරිබත මත් ගන්නවා වගේ ඕක මේ කරනවා. දැන් බෙරිබත මේ මත් ගන්නකොට ඔයාලා දන්නවා මේ ඒකේ පොඩි කොටසක් ඉතුරු වෙනවා. අර රොඩ්ඩ වගේ කියන්නේ එහෙම කොටසක් ඉතුරු වෙනවා. ඒ වුණාට මේකේ එහෙම ඉතුරු වෙන්නේ නැහැ. ඔක්කොම පෙනේරෙන් ඔන්න ඔය විදිහට මේ පෙරිලා විර වෙලා බබාගේ භාජනයට වැටෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕනි අපි අර කලින් සූර ගත්ත හරි මත් ගා ගත්ත හරි කෙසෙල් ටික තියනවානේ. ඒ කෙසෙල් ටික මේකත් එක්ක මිශ්‍ර කරලා හොඳට ඊට පස්සේ තමයි අපි බබාට මේක කවන්න ඕනි. මං දෙන්නේ එහෙමයි. මේ අනික එක විශේෂම දෙයක් කියන්න ඕනි ඔයාලට. මේ මම අත් හදා බලන දේවල් තමයි මං ඔයාලට මේ ෂෙයා කරගන්නේ. මගේ බබා නම් හරි ආසාවෙන් කනවා. බත් එකට වැඩිය හරි ආසාවෙන් මේ කෑම එක එයා කනවා. ඒක නිසා මං දවසට එක වතාවක් අනිවාර්යෙන් එයාට මේක දෙනවා. ඔයාලට කෙසෙල් ගෙඩි වෙනුවට රටේ ඉඳිත් ඒකට එකතු කරගන්න පුළුවන්. රටේ ඉඳි වල ඇටේ අයින් කරලා අර බික් දෙකක් විතර හොඳට කපලා දාලා එහෙමත් කරන්න පුළුවන්.
නොදන්න දෙයක් තියෙනවා නම් නොදන්න තැනක් තියෙනවා නම් මගේ WhatsApp නම්බරයට WhatsApp මැසේජ් එකක් දාන්න මං කියලා දෙනවා අනිවාර්යෙන් මට වෙලා තියෙන වෙලාවට ඉඳ තියෙන වෙලාවට හිතන්න එපා අහංකාරකමට ආඩම්බරකමට ඉන්නවා කියලා මම බබාත් එක්ක බිස්නස් දෙකකුත් කරනවා ඔයාලා දන්නා මගේ channel එක බලන කෙනෙක් නා ඉතින් මට වෙලාවක් හම්බෙච්ච වෙලාවට මං ඒවට උත්තර දෙනවා මට මැසේජ් කරපු කට්ටිය එක දන්නවා හරිද ඉතින් ඒක නිසා මේ මං ගොඩක් ආදරෙන් කියනවා මාත් එක්ක එකතු වෙලා හැමදාම ඉන්න ඔයාලගේ ජීවිතේට මොනවා හරි දෙයක් මේ වීඩියෝ වලින් ගන්න ඒක තමයි මං ලබන ආත්ම තෘප්තිය. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බබාට කෑම එක හදාගන්නේ. හදාගෙන ඉරලා බබාට කවලා බලන්න. අනික එක විශේෂම දෙයක් තවත් බබාට අලුතෙන් කෑමක් හඳලා දෙනකොට ගොඩක් වෙලාවට පුරුදු වෙන්න බබාට උදේ හරි දවල් හරි එක දෙන්න. ප්‍රධාන ආහාර වේල් තුනට අමතරව අමතර ආහාරයක් විදිහට ඔයාලට දීලා බලන්න පුළුවන් මං කියපු විශේෂම කාරණාව මතක තියාගන්න ගොඩක් වෙලාවට මේක අලුතෙන් දෙන කෙනෙක් නම් ඔයා උදේ හරි දවල් හරි මේක බබාට ඉස්සලාම දෙන්න මොකද ආසාත්මිකතාවක් ඇති වෙනවද කියලා බලාගෙන ඕනි බබාට අපි මොන කෑම දුන්නත් අලුතෙන් හඳුනලා දෙන හැම කෑමක්ම එහෙම තමයි ආසාත්මිකතාවක් ඇති වෙනවද කියලා බලලා තමයි දෙන්න ඕනි හරිද එහෙනම් අදට වීඩියෝ එකෙන් සමුගන යනවා. ඔයාලා හැමෝටම බුදු සරණයි. අද වීඩියෝ එක හොඳ නම් ඔයාලගේ අදහස් දක්වන්න ඒ වගේම ලයික් කරන්න, ෂෙයා කරන්න. අමතක නොකර subscribe කරලා යන්න. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම්.